ප්ලෑන් කරපු ට්‍රිප් එකක් ඇත්තටම ගිය අවස්ථාවක් පෙන්නන්නද? මොකද ගොඩක් වෙලාවට අපි නම් ට්‍රිප් යන්නේ කටින්. අවුරුදු ගානකින් තමයි මේ ඉස්කෝලේ යාළුවෝ ටික හම්බෙන්නේ. ඉතින් අපි හිතුවා මේ පාරත් රත්නපුරේම තියෙන හොටෙල් එකකට යන්න. මේන් රෝඩ් එකේ ඉඳලා ටුක් එකක් අරගෙන තමයි අපි ආවේ. මේ ඉන්නේ ඉතින් මගේ පිස්සු යාළුවෝ ටික. එතකොට මේ තියෙන්නේ අපි අද ඉන්න රූම් එක. ඉන්නකො බැල්කනි එකත් පෙන්නන්න. හරිම ලස්සන වීව් එකක් තමයි මෙතෙන්ට තිබුණේ. කියන්න බැරි වුණානේ අපි අද ඇවිල්ලා ඉන්නේ රත්නපුරේ The Royal Peak Resort එකට. දැන් ඉතින් ෆොටෝස් ගහන වෙලාව. ඒ වැඩෙත් හරි. හුස්ම ගන්න බැරි තරම් හෙම්බිරිස්සාවක් හැදිලා ඉඳපු නිසා සමහන් එකකුත් බීලා පූල් එකට බැස්සා. මේ ඔයාලටත් ඉන්නවද උස මදි නිසා කිඩ්ස් පූල් එකට විතරක් බැහැලා ඉන්න පුළුවන් යාළුවෙක්? ඉන්නවා නම් මෙන්ෂන් කරන්න. ඊට පස්සේ ටී එකක් බොන ගමන් අපි චැට් එකක් දැම්මා. මේ වගේ වෙලාවල් ඉතින් හැමදාම එන්නේ නෑනේ. මේ තියෙන්නේ අපිට හොටෙල් එකෙන් දුන්න ඩිනර් එක. මේ හොටෙල් එක රෑටත් හරිම ලස්සනයි. ඔයාලත් යාළුවොත් එක්ක යන්න හිතන් ඉන්නවා නම් මේ වීඩියෝ එක සේව් කරලා තියාගන්න. ඩේ අවුට් එකකට වුණත් මැච් වෙනවා. ඔන්න ඔහොමයි ඉතින් අපේ ට්‍රිප් එක ඉවර වුණේ. ආයෙත් වීඩියෝ එකක් අරන් එන්නම්. බයි.